ආයුබෝවන් කියලා පිළිගන්නවා ඔයාලා ඔක්කොම අපේ YouTube channel එකට. ඉතින් ගොඩක් දවසකින් තමයි අපි ඔයාලව හම්බ වෙන්නේ. හරි අද අපේ පාඩම තමයි කම්පියුටරේ තියෙන power supply එකකින් කොහොමද CCTV වලට power එක ලබා දෙන්නේ කියන එක තමයි අද අපි කතා කරන්නේ. ඉතින් ඔයාලා දන්නවා CCTV කැමරා වලට DVR එකට කැමරා වලට router එකට මෙන්න මේ device වලට වොට් 12ක power එකක් තමයි ලබා දෙන්න ඕන. ඉතින් ඒකට අපි power supply එකක් පාවිච්චි කරනවා. අපිට පුළුවන් අපේ ගෙදර තියෙන කම්පියුටරේ වැඩ කරන්නේ නැත්නම් ඒකේ power supply එක වැඩ කරන්නේ නැත්නම් අපිට පුළුවන් මේ power supply එකකින් කැමරා 4කට power එක ලබා දෙන්න DVR එකටත් එක්ක. ඉතින් ඒ වැඩේ කොහොමද කරන්න කියන එක තමයි අද මම කතා කරන්නේ. අපි power supply එක පොඩ්ඩකට ගමු. මේ තියෙන වලට බලා ගන්න පුළුවන් power supply එක. ඉතින් මෙතන තියෙනවා power in කරන්න socket එකක් තියෙනවා. ඒ වගේම මේ තියෙන්නේ power out කරන්නත් අපිට පුළුවන්. power out කරන්නේ AC current එක. ඉතින් මේ මෙහෙමම power supply එන්නේ නැහැ. සමහරක් වෙලාවට input විතරයි. මේ පරණ power supply එක. පරණ power supply වල එනවා AC input and output කියලා. ඒ කියන්නේ කම්පියුටරේට power supply එකෙන් current එක එනවනේ. ඒ වගේ මොනිටරේටත් අපිට output එකක් විදිහට AC current එකක් ගන්න පුළුවන්. ඉතින් මේක අපේ වැඩේට නම් අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙන්නේ මෙන්න මේ පැත්ත. ඉතින් මේ පැත්ත අපි බලමු colors මොනවද තියෙන්නේ කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ වෑර් තොගේ බලපුවන් පස්සේ colors ගණනාවක් තියෙනවා. රතු පාට තියෙනවා, ඒ වගේම තැඹිලි පාට තියෙනවා, ඒ වගේම කහ පාට තියෙනවා. ඒ වගේම තමයි කළු පාට වයර් තියෙනවා. තවත් කිව්වොත් එහෙම සුදු පාට තියෙනවා, ඒ වගේම නිල් පාට තියෙනවා, කොළ පාට කේබල් එකක් තියෙනවා. ඉතින් මේවා මොනවද කියලා අපි ඉස්සෙල්ලාම දැනගන්න ඕන. ඉතින් මම ඉස්සෙල්ලාම කරන්නේ මේ power supply එක මම භාවිතයට ගන්නෙ නැහැ. කම්පියුටරේට මම භාවිත කරන්නේ නැහැ. ඒ නිසා මම මේ ටික කපලා අයින් කරනවා. හැබැයි ඔයාලට පුළුවන් මේක කපලා අයින් කරන්න නැතුවත් පාවිච්චි කරන්න. ඉතින් මම භාවිත කරන්නේ නැති නිසා මම මේක කපලා අයින් කරලා මොනවද මේ කලර්ස් වලින් කියන වෝල්ටීතාවය කියලා මම කතා කරනවා. හරි මම දැන් මේ පෝට් මම කපලා අයින් කරනවා. මට කේබල්ස් ටික තමයි අවශ්‍ය වෙන්නේ. මම මෙන්න මේ විදිහට මේ දේවල් හැම එකක්ම කපලා ඉවත් කරනවා. හරි මම මේ කේබල්ට අයි තිබුණා. ඉතින් මම ඒවා ටිකක් ඉවත් කරා. ඊට පස්සේ මේ ඉස්සරහ තිබුණු ෂොකට් තිබුණා නේද? පෝට් සම්බන්ධ කරන්න අපි hard disk එකට. එතකොට ඒවත් මම අයින් කරලා ඉවත් කරා. දැන් කේබල් ටික විතරයි මෙතන තියෙන්නේ. ඊට පස්සේ මම කරන්නේ මේ කේබල් ටික වර්ගීකරණය කරගන්නවා. මේ කහ පාට වෙනෙන්ම ඒ වගේම ඒ කලර්ස් අනුව මම ඒ දේවල් වෙන් කරගන්නවා. ප්‍රධානම කලර්ස් වලට වෙන් කරගන්න ඕන කලර්ස් තමයි කහ පාට, ඒ වගේම රතු පාට, ඒ වගේම තැඹිලි පාට, ඊගාවට කළු පාට කේබල් එක, ඒ වගේම කොළ පාට තියෙනවා කේබල් එකක්. මේ තියෙන කේබල් එක මේ කොළ පාට කේබල් එකත් වෙන් කරගන්න ඕන. මම කියන්නම් ඇයි මේවා වෙන් කරගන්නේ. මේ ඒ කලර්ස් වලින් ඒ කේබල්ස් වලින් එන පවර් එක වොට් කීයද කියලා මම පැහැදිලි කරන්නම් මේ ටික වෙන වෙනම සිලෙක්ට් කරගෙන. හරි මම දැන් මේ කේබල් වෙන් කරගත්තා. ඉතින් ඔයාලට පේනවා මෙන්න රතු පාට කේබල් ටික මම වෙනෙන්ම වෙන් කරගෙන තියෙනවා. ටේප් කරලා තියෙනවා. පේනවා ඔයාලට. ඒ වගේම තැඹිලි පාට කේබල්ස් ටික වෙනෙන්ම වෙන් කරගෙන තියෙනවා. ඒ වගේම කළු පාට කේබල් එක මම වෙන් කරගෙන තියෙනවා කේබල්ස් ටික. ඒ වගේම කහ පාට කේබල්ස් ටික මම වෙන් කරගෙන තියෙනවා. ඊගාවට මම මේකෙන් ගන්නවා මෙන්න මේ කොළ පාට කේබල් එක. ඒක අපට අවශ්‍ය වෙන එක. ඉතින් මම මේ කොළ පාට කේබල් එකක් මෙහෙම අල්ල ගන්නවා, වෙන් කර ගන්නවා. මට මේ කේබල්ස් ටික ඕන වෙන්නේ නැහැ. නිල් පාට කේබල් එක තියෙනවා. ඒ වගේම දම් පාට කේබල් එකක් තියෙනවා. ඒ වගේම ගුරු පාට කේබල් එකක් තියෙනවා. ඒ වගේම සුදු පාට කේබල් එකක් තියෙනවා. මම මේ කේබල්ස් ටික කපලා අයින් කරනවා මට අවශ්‍ය නැති නිසා. හරි. එහෙනම් අපි දැන් බලමු මොනවද මේ කේබල්ස් කියලා. CCTV කැමරා වලටම අදාළ වෙනවා නම් CCTV කැමරා වලටම ඔයා මේ power supply එක use කරනවා නම් ඔයාට ඕන වෙන්නේ කේබල්ස් තුනයි. එකක් තමයි කහ පාට කේබල් එක. ඒ වගේම කළු පාට කේබල් එක. ඒ වගේම මෙන්න මේ
කොළ පාට කේබල් එක. ඔයාලට මේ කේබල්ස් ඕන වෙන්නේ නැහැ. මොකද CCTV කැමරා වලට වෝල්ටේජතාවය අවශ්‍ය වෙන්නේ වොට් 12යි ඇම්පියර් 2.5යි කැමරාවකට. ඒ කියන්නේ කැමරා 4ක් DVR එකත් එක්ක ඇම්පියර් 10ක් මේකෙන් අවුට්පුට් කරනවා. ඒ නිසා අපිට මේ කේබල්ස් ඕන වෙන්නේ නැහැ. එහෙනම් අපි කලර්ස් එක බලමු මේවල ඇම්පියර් කොච්චරක් එනවද කියලා මේ කේබල්ස් වල. මේ කොළ පාට කේබල් එක තියෙන්නේ මේ පවර් සප්ලයි එක ඔන් කරන්න. ඒ කියන්නේ මේකට අපි පවර් එක ලබා දුන්නාට පවර් සප්ලයි එකට පවර් එක ලබා දුන්නාට මේ පවර් සප්ලයි එක ඔන් වෙන්නේ නැහැ. මේ කේබල් එකෙන් තමයි ඔන් වීම සිදු වෙන්නේ. මේ තියෙන්නේ ඍණ කේබල් එකක්. මේක ඍණ. හරිද? එතකොට මේ කේබල්ස් ඔක්කොටම මේ ඔක්කොම ධන අපි බලමු මේවල කරන්ට් එක කොහොමද එන්නේ කියලා. පළවෙනි එක කහ පාට කේබල් එක. කහ පාට කේබල් එකෙන් වෝල්ට් 12ක කරන්ට් එකක් එනවා. මේ ඕනම කේබල් එකකින් වෝල්ට් 12ක කරන්ට් එකක් එනවා. ඒකේ ධන වෝල්ට් 12යි ධන කේබල් එක තමයි කහ පාට. ඍණ කේබල් එක වෙන්නේ මේ කළු පාට කේබල් එක. මේ හැම එකකටම ඍණ කේබල් එක වෙන්නේ මේ කළු පාට කේබල් එක. ඒ වගේම රතු පාට කේබල් එකෙන් වෝල්ට් 5ක් අපිට අවුට්පුට් කරගන්න පුළුවන්. මේ හැම කේබල් එකකම වොට් 5ක් එනවා පවර් එකක්. වොට් 5ක පවර් එකක් එනවා. ඒ වගේම මේ ගුරු පාට කේබල් එකෙන් වොට් 3.3ක කරන්ට් එකක් එනවා. මෙන්න ඉමේජ් එකක් වැටෙනවා. 350යි පවර් සප්ලයි එකේ තියෙන ඇම්පියර් ප්‍රමාණය AA වොට් වලට අදාළව තියෙන වෝල්ටේජතාවයට අදාළව වොට් 12ට කීයක් තියෙනවද? වොට් 12ට තියෙනවා ඇම්පියර් 10ක්. ඒ වගේම වොට් 5ට තියෙනවා ඇම්පියර් 25ක්. ඒ වගේම තමයි වොට් 3.3ට ඇම්පියර් 28ක පවර් එකක් එනවා. ඉතින් මේ ස්ක්‍රීන් එක ඔයාලට පේනවා. මේ තියෙන්නේ මේක ස්ටිකර් එකක් අලවලා තියෙනවා. ඒකේ ඒ දේවල් ලියලා තියෙනවා. ඔක්කොම ඉස්සෙල්ලා අපිට පොඩි දේවල් ටිකක් මිලදී ගන්න වෙනවා. ඒ දේවල් ටික තමයි ඔයා ගාව තියෙනවා නම් ප්‍රශ්නයක් නැහැ. කැමරා වලට අදාළව කැමරාවක් අපි ගත්තොත් එහෙම ඒ කැමරාවේ ඔයාලට බලා ගන්න පුළුවන් BNC නේද? ෆීමේල් පෝට් එක තියෙනවා. ඒ වගේම පවර් ෆීමේල් පෝට් එක තියෙනවා. ඉතින් ඒකට අදාළ මේල් DC ඇඩැප්ටර් එකක් ඔයාලට ඕන වෙනවා. මොකද මෙන්න මේ විදිහට මේක පවර් එක දෙන්න අපිට මේ වගේ ඇඩැප්ටර් එකක් ඕන වෙනවා. නැත්නම් මේක කපලා තුවාල කරලා තමයි සිදු කරන්න වෙන්නේ. ඒක කැතයි. ඒ වැඩේ කරන්න එපා. අනිවාර්යයෙන්ම මේ විදිහට DC පවර් ඇඩැප්ටර් එකක් ඔයාලට ගන්න වෙනවා. ඉතින් එකක් අනිවාර්යෙන් ගන්න ඕන. ඒ වගේම තමයි රවුටරේටත් මේකෙන් පවර් එක දෙනවා නම් ඔයාලට ඒ જાතියෙම DC ඇඩැප්ටර් එකක් ගන්න ඕනේ. එතකොට අපිට පුළුවන් මෙතන පවර් එක ලබා දෙන්න. ඒ වගේම තමයි DVR එකටත් මේක හරියටම හරියනවා. ඉතින් මෙන්න මේ ස්ථානට පවර් එක ලබා දෙනවා. ඔයාලට පුළුවන් DC ඇඩැප්ටර් එකකින් මේ විදිහට පවර් එක ලබා දෙන්න. මෙන්න මේ පැත්ත ඔයාලට පුළුවන් දිගට තියනවා නම් TT වයර් එකක් පාවිච්චි කරලා පවර් එක දිගට අරන් යන්න. ඊට පස්සේ අර මම කියන කහ පාට එකට මේ රතු පාට ධන වයර් එක සහ මේ කළු පාට කේබල් එක අර කළු පාට කේබල් එකට ලබා දෙන්න පුළුවන්. හොඳට මතක තියාගන්න ඕන පවර් සප්ලයි එකේ රතු පාට නෙමෙයි තියෙන්නේ. ඒකට දෙන්න එපා. ඒකට දුන්නොත් එහෙම ඇම්පියර් එන්නේ කීයද? වොට් කීයක්ද දෙන්නේ? වොට් 5ක පවර් එකක් තමයි එන්නේ. ඒකට දෙන්න එපා. මේක අනිවාර්යෙන් රතු පාට කේබල් එක කහ පාට එකට තමයි දෙන්න ඕන. කළු පාට එක කළු පාට එකටම දෙන්න පුළුවන්. අපි එහෙනම් බලමු මේ විදිහට දීලා මේවා වැඩ කරනවද කියලා දැන්. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම මෙන්න පවර් ඇඩැප්ටර් එක මේකට සම්බන්ධ කරලා තියෙනවා. කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ පවර් ඇඩැප්ටර් එකක් ඔයාලට ගන්න වෙනවා. ඉතින් බලන්න කහ පාට කේබල් එකට රතු පාට කේබල් එක සම්බන්ධ කරලා තියෙනවා. මොකද වොට් 12 අපට අවශ්‍ය නිසා. කළු පාට කේබල් එක රින කියලා මම කිව්වා. පවර් එක මම දීලා තියෙන්නේ පවර් සප්ලයි එකට. පවර් සප්ලයි එකට දීලා තියෙන්නේ. නමුත් මේක ඔන් වෙලා නැහැ. මොකද මම මේ කොළ පාට කේබල් එක තවම මේ කළු පාට කේබල් එකත් එක්ක ෂෝට් කරලා නැති නිසා. ෂෝට් කරොත් තමයි පවර් සප්ලයි එක ඔන් වෙන්නේ. ෂෝට් කරලා නැහැ මම තවම. හරි. මම මෙන්න කැමරාවක් තියෙනවා. මම නැත්නම් රවුටරේ අපි ඉස්සෙල්ලා බලමු. රවුටරේ ලයිට් එකක් පත් වෙනව නේද? මම මෙන්න රවුටරේට සම්බන්ධ කරා මේක. සම්බන්ධ කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ හරියේ ලයිට් එකක් අනිවාර්යෙන් පත් වෙන්න ඕන. මම දැන් කරන්නේ මේ කළු පාට කේබල් එකයි කොළ පාට කේබල් එකයි එකට සම්බන්ධ කරන්න යන්නේ දැන්. එතකොට තමයි මේක ඔන් වෙන්නේ. අපි බලමු පත් වෙනවද කියලා. මේ මෙතන ලයිට් එකක් තියෙනවා. රවුටරේ ඔන් වෙනවා නම් ලයිට් එක පත් වෙන්න ඕන නිල් පාටි. ඉතින් ඔයාලට පේනවා ලයිට් එක පත් වුණා. ඒ කියන්නේ වොට් 12ක පවර් එක දැන් අපේ සම්බන්ධතාවයක් ඇවිල්ලා තියෙනවා. ඒ නිසා තමයි මේ රවුටරේ දැන් වැඩ කරන්නේ. මට පවර් සප්ලයි එකේ ෆෑන් එකේ සද්දෙත් ඇහෙනවා.
ෆෑන් එක කැරකෙනවා කියන්නේ දැන් පවර් සප්ලයි එක ඔන් වුණා කියන එක. හරි. දැන් මම මේ කේබල් දෙක පොඩ්ඩක් අයින් කරනවා. ඔයාලට පේනවා කේබල් දෙක අයින් කරපු ගමන් මොකද වුනේ කියලා. කේබල් එක අයින් කරපු ගමන් පවර් එක ගියා නේද? එහෙනම් මේ කේබල් එක අනිවාර්යෙන් එකට සම්බන්ධ වෙලාම තියෙන්න ඕන. නැත්නම් පවර් සප්ලයි එක ඔෆ් වෙනවා. මම ආයෙත් මේක සම්බන්ධ ගාවනවා මෙතන. ඉතින් ඔයාලට පේනවා ගාවපු ගාම මේ ලයිට් එක අපුපත් වුණා. ඒ කියන්නේ කරන්ට් එක එනවා දැන්. ඉතින් ඒ නිසා තමයි මම කිව්වේ මේ දෙක අනිවාර්යෙන්ම සම්බන්ධ කරලාම තියෙන්නේ හොඳයි. නැත්නම් මේක ස්විච් එකකට සම්බන්ධ කරලා ස්විච් එකක් දාලා තියන්න පවර් සප්ලයි එක ඔන් ඕෆ් කරන්න. එහෙමත් හොඳයි. එහෙම සම්බන්ධතාවයක් තියෙනවා. නැත්නම් පවර් එක දීලා තිබුණොත් අපිට ඕෆ් කරන්න වෙන්නේ මේක පිටිපස්සේ පවර් කේබල් එක ගලවලම තමයි. එහෙම නැත්නම් අපිට පුළුවන් මේක මේ කේබල් දෙක ස්විච් එකක් විදියට යූස් කරන්න. අපි එහෙනම් දැන් කැමරාවකට දීලා බලමු. මම මේ දෙක මේ විදිහට ජොයින්ට් එකම දානවා. නැත්නම් මේක ගලව ඉන්න ඕන නිසා. හරි. දැන් අපි බලමු මේක කැමරාවකට සම්බන්ධ කරලා. දැන් ඔයාලට පේනවා මේ කැමරාව ෆුල් කලර් කැමරාවක්. මම මේක ගහපු ගමන් මේකේ ලයිට් එක පත් වෙනවා. හැබැයි ඕෆ් වෙයි. ඇයි ඕෆ් වෙන්නේ? ආලෝකය තියෙන නිසා. කරුවලට විතරයි ලයිට් එක පත් වෙන්නේ. සාමාන්‍යයෙන් පවර් එක දුන්න ගමන් ඔන් වෙනවා. ඒ ඔන් උනේ ඇයි? දැන් මේ කැමරාව වැඩ කරන නිසා. මම මේක වැහුවොත් එහෙම අතින් වැහුවොත් ආලෝකය නැති නිසා ලයිට් පත් වෙනවා. ඔයාලට පේනවා. පේනවනේ. ඒ කියන්නේ මේ කැම් එක වැඩ කරනවා. කැම් එකට අදාළව පවර් එක මේ පවර් සප්ලයි එකකින් එනවා. ඊට පස්සේ අපි බලමු DVR එක. DVR එකේ පවර් එක එනවනම් මේ හරිය ලයිට් පත් වෙනවා. මෙන්න මේ ස්ථානේ. අපි බලමු DVR එකට පවර් එක දීලා පත් වෙනවද කියලා. ඉතින් මම මෙන්න පවර් එක ලබා දෙනවා. හරි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් DVR එකේ ලයිට් එක පත් වෙනවා. DVR එකේ ලයිට් එක පත් වෙනවා කියන්නේ මේ පවර් ලයිට් එක පත් වෙනවා කියන්නේ DVR එක දැන් වැඩ කරනවා කියන එක. දැන් ඔයාලට ප්‍රශ්නයක් වෙන්න පුළුවන් මේකෙන් කැමරා කීයකට දෙන්න පුළුවන්ද කියලා. මම මේක ගලවනවා. ඒතර පවර් සප්ලයි එක ඕෆ් වෙනවා. හරි. අපි ඒ ගැන දැන් කතා කරමු. සාමාන්‍යයෙන් මේ පවර් සප්ලයි එකෙන් දෙන්න පුළුවන් කැමරා ප්‍රමාණය 4ක්. DVR එකටත් පවර් එක දෙන්න පුළුවන්. පවර් බෑක් එක නොමැතිව. ඕන රවුටර් එකටත් දෙන්න පුළුවන්. එහෙම කිසි ගැටලුවක් නැහැ. හැබැයි ඔයාලා මතක තියාගන්න ඕන මේ කේබල්ස් කැමරාවක් මෙතන හයි කරන්නේ නැහැ නේ අපි. කැමරාව අපි හයි කරන්නේ ටිකක් ඈත. පවර් සප්ලයි එකේ තියෙන සමහරක් වෙලාවට DVR එක ගාව. එතකොට මේ කේබල්ස් ගොඩක් දුර යනවා නේද? මේ හරිය අපි කැමරාව නේද සම්බන්ධ කරලා පෙන්නුවට මේ කැමරාව සමහරක් වෙලාවට මීටර් 30ක් 40ක් ඈතින් තියෙන. එතකොට අපි වෙනින්ම TT cables, power cables පාවිච්චි කරලා මේක ඈතට අරන් ගිහිල්ලා කැමරාව ගාවින් තමයි වෙන්නේ මේ DC ඇඩප් එක හයි කරන්නේ අපි නේද? එතකොට ගොඩක් දිගට යනවා නම් අපිට කැමරා 4ක් විතර පුළුවන්. ගොඩක් දිගට යනවා නම්. හැබැයි අපි හිතමු මීටර් 20 තියෙන කැමරා ටිකක් තියෙනවා කියලා. එහෙම වුණොත් ඉතින් කැමරා 5ක් 6ක් වගේ ලබා දෙන්න පුළුවන්. ඉතින් මේකේ වලට පේනවා කේබල්ස් තියෙනවා කහපාට කේබල්ස් 1 2 3 4 5 6ක් තියෙනවා. ඉතින් DVR එකට 1යි රවුටර් එකට 1යි ඊට පස්සේ කැමරා 4කට ලබා දෙන්න කේබල්ස් මේකේ තියෙනවා. ඒ වගේම කළු පාට කේබල් විශාල ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඔයාලට අවශ්‍ය ප්‍රමාණය විතරක් තියලා අනිත් ඒවා කපලා අයින් කරත් කමක් නැහැ. නැත්තම් තිබ්බත් ගැටලුවක් නැහැ ඒක. ඒකේ කිසි ප්‍රශ්නයක් නැහැ. ඊට අමතරව ඔයාලට තවත් ඩිවයිස් තියෙනවා නම් සමහරක් වෙලාවට ඔයාලට හම්බ වෙනවා HDMI මේ කන්වර්ටර් හම්බ වෙනවා. ඉතින් ඒවට එහෙම වොට් 12 නෙමෙයි තියෙන්නේ. මේ පවර් එක ලබා දෙන්න සමහරක් වෙලාවට ඇම්පියර් 5 තියෙනවා. ඉතින් මම ඒ විදිහේ ස්පීඩ් එකක් දැන් ඔයාලට පෙන්නන්නම්. ඉතින් ඒකට ඇම්පියර් ඒකට වෝල්ටීතාවය වොට් 5ක වෝල්ටීතාවයක් තමයි ලබා දෙන්න ඕන. වොට් 12 දුන්නොත් ඒක පිච් වෙනවා. ඉතින් එන්න ඒ වගේ ගැජට් තියෙනවා නම් ඔයාට පුළුවන් මෙන්න මේ කේබල්ස් ටිකත් පාවිච්චි කරන්න. ඒ වගේම වොට් 3.3 වෝල්ටීතාවය අවශ්‍ය ඩිවයිස් වලට ඒවා පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ වගේම රින හැම එකකටම මේ කළු පාට කේබල් එක යූස් කරන්න පුළුවන්. හරි. ඕක තමයි අද අපේ පාඩම. ඔන්න ගෙදර තියෙනවා නම් පවර් සප්ලයි. හැබැයි ඒවා වැඩ කරන්න ඕන. කැඩිච්ච ඒවා වෙන්න බෑ. කම්පියුටර් එක කැඩලා තියෙනවා නම් පරණ කම්පියුටරයක් නම් Pentium 4, Pentium 3 මැෂින් එක පැත්තක දාලා තියෙනවා නම් පවර් සප්ලයි එක ගලවලා අරගෙන ඔන්න ඔයාලට ලොකු වැඩ වගේක් කරන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි. මේවා CCTV කැමරා වලට විතරක් නෙමෙයි. LED ලයිට් වලට නේද? ලයිට්ස් කියද්දී අපේ කොල්ලෝ ලයිට් වලින් වැඩ දානවනේ. ඉතින් ඒ වගේම ස්ටුඩියක් කරනවා නම් ඒවට ලයිට් වලට ගොඩක් වෙලාවට වොට් 12
පව එකක් ලබා දෙන්නේ නේද? ඉතින් මෙන්න මේ වැඩවලටත් මෙන්න මේ පවර් සප්ලයි එක ඔයාලට යූස් කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් පවර් සප්ලයි එකක් සල්ලි වලට ගන්න කියලා නෙමෙයි මම මේ වීඩියෝ එකෙන් කියන්නේ. ගෙදර පවර් සප්ලයි එකක් තියෙනවා නම් ඒක පාවිච්චි කරන්නේ නැත්නම් ඒක මුල්ලකට දාලා තියෙනවා නම් මෙන්න ඔයාලට පුළුවන් පාවිච්චි කරලා වැඩක් ගන්න මේ පවර් සප්ලයි එකේ. එහෙනම් මේක තමයි අද අපේ වීඩියෝ එකත් එක්ක රැඳිලා හිටපු ඔයාලා ඔක්කොටම ගොඩක් ස්තුතියි. ඒ වගේම තමයි අපිව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම තමයි මේ වගේ හොඳ වීඩියෝ ඔයා ගාවටම ගෙන්න ගන්න අවශ්‍ය නම් දැන්ම පල්ලෙහා තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරලා තියන්න. එතකොට වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලට නොටිෆිකේෂන් එකක් එනවා. ඉතින් හරි හැමෝටම සුබ දවසක්.